ඔබ එක්වන්නේ විශේෂ ප්‍රවෘත්ති සමගින්. වැලිවේරය නගරයේ අද උදෑසන සිදු වූ පිපිරීමකින් එම ස්ථානයට පැමිණ සිටි අමාත්‍ය ජෙරාඩ් ප්‍රනාන්දුපුල්ලේ මහතා ජීවිතක්ෂයට පත් වුණා. ගම්පහ රෝහලේ අධ්‍යක්ෂ වෛද්‍ය ධම්මික මායාදුන්න මහතා ඒ බව තහවුරු කළා. පිපිරීම සිදුවන අවස්ථාවේ දර්ශන දැන් අප වෙත ලැබී තිබෙනවා. දැන් සූදානම් ගරු මහා මාර්ග හා මාර්ග සංවර්ධන අමාත්‍ය ජෙරාඩ් ප්‍රනාන්දුපුල්ලේ මැතිතුමා අතින් දීර්ඝ ගමනක යෙදෙන්නට සූදානම් වන සිරලක් දහස් මැරතන් ධාවන තරගයේ මංගල මොහොතේ මංගල පියවරට ආරම්භය ලබා දෙන්නට. කරන්න එපා. Ready? Thank you, sir. Ready. Referee. Hey, මේ පිපිරීම සිදු වුණේ අද උදෑසන වැලිවේරිය නගරයේදී. ඒ මැරතන් ධාවන තරගයක් ආරම්භ කිරීමට අමාත්‍ය ජයරාජ් ප්‍රනාන්දුපුල්ලේ මහතා සූදානම් වූ අවස්ථාවේදී. මේ පිළිබඳ දර්ශන සහ තොරතුරු තවත් ලද විගස ඔබ වෙත ගෙන ඒමට නිවුස් ෆස්ට් සූදානමින් සිටිනවා.